ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් ටිකක් වෙනස් වීඩියෝ එකක් අද මම ඔයාලට ගෙනාවා. ඒ තමයි ආතල් කිචන් එකෙන් දාන බොඩි මේ ජීවිතේ පළවෙනි වීඩියෝ එක. අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් අඩු මුදලකින් අඩු කාලෙකින් ගොඩක් රසට සුපිරිම බිත්තර හොදි එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බෝඩින් වල ඉන්න අපේ යාළුවන්ට මේ වීඩියෝ ගොඩක් වටීවි. එහෙනම් අපි බලමු මේ රස බිත්තර හොදි එක ඉක්මනටම ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට අපේ බිත්තර කරියට ලුණු ටිකක් කපාගෙන ලෑස්ති කර ගන්නවා. ඊට අමතරව කපාගත්තාම මිරිස්, කරපිංචා, රම්පේ, වීලි මිරිස් සහ සුදු ලුණු ලෑස්ති කර ගන්නවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය විදියට බිත්තරත් අරගන්න. ඊට පස්සේ මම මේ විදියට ඇතිලියක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. තෙල් එක හොඳින් රත් වුණාන් පස්සේ මම මේකට කුරුදු සහ උළුහල් එකතු කර ගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් අපටියකුත් එකතු කර ගන්න. ඊට පස්සේ කපාගත්ත සුදු ලුණු ටිකකුත් මේ විදියට එකතු කරගෙන මේ ඔක්කොම විනාඩියක් විතර හොඳින් රත් කර ගන්නවා. සුදු ලුණු ටික හොඳ සුවඳක් එනකන් තෙම්පරාදු කරගත්තන් පස්සේ අපි කපාගත්ත ලොකු ලුණු, කරපිංච සහ රම්පේ වගේ දේවල් ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ ඔක්කොම ටික සාමාන්‍යයෙන් ඉදිරි විනාඩියක් විතර හොඳින් තෙම්පරාදු කරගන්න. ඊට පස්සේ මම මේකට මේ විදියට මිරිස් කුඩු ටිකක් එකතු කර ගන්නවා. ඊට අමතරව 3-5 කුඩු, ඒ වගේම ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු එකතු කර ගන්නවා. ඒ ටික දාගත්තන් පස්සේ ආයෙත් අපි සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් කලවම් කර ගන්න ඕන. තප්පර 30කට විතර පස්සේ මම මේකට පොල් කිරි ටිකක් එකතු කර ගන්නවා. උකු පොල් කිරි එකතු කරගන්න පුළුවන් නම් හොදි එක තවත් හොඳ රසකට හදාගන්න පුළුවන්. හැබැයි මම නම් එකතු කරගත්තේ පැකට් වල තියෙන කිරි එක. සාමාන්‍ය ගින්දරේ විනාඩියක් විතර එක රත් වුණාන් පස්සේ මම මේ විදියට බිත්තර දෙකක් අපේ හොදියකට කඩලා දාගන්නවා. ඇත්තටම යාළුවනේ මස් මාළු නැතුව ගොඩක් ලාභෙට ලේසියෙන්ම හදාගන්න පුළුවන් හොදි එකක් මේ. ඒ වගේම තමයි බත්, පාන්, ඉන්දියාප්ප වගේ දේවල් ගොඩක් රසට කන්න පුළුවන්. බිත්තර එකතු කරගත්තන් පස්සේ පොඩ්ඩක් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳ නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් දැනගෙනම යන්න. බිත්තර එකතු කරගෙන ඒක හොඳින් කලවම් කරලා විනාඩි දෙකක් විතර මම මේක හොඳින් උයා ගත්තා. දැන් ඔයාලට පේනවා හොඳ උකු ගතියකට හොඳ පාටකට අපේ බිත්තර හොදි කැවිලා තියෙනවා. මම දැන් මේක මේ වෙලාවට ලිපින් අයින් කර ගන්නවා. ඉතින් යාළුවනේ මේ විදියට බෝඩි මේ වීඩියෝ තවත් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. බෝඩින් වල ඉන්න කට්ටියන්ට මේ වගේ වීඩියෝ ගොඩක් වැදගත් වේවි. දැන් ඉතින් ගෙදර හිටියන් බෝඩි මේ ඉන්න වගේ ලේව කන්න තමයි වෙන්නේ බඩු මිලත් එක්ක බලද්දි. ඇත්තටම මේක හදාගත්තේ නම් පාන් කන්න. ඔයාලා මේක බත් කන්න හදාගන්නවා නම් මේකේ උකු ගතිය ටිකක් වැඩි කරගන්න. පාන්, ඉන්දියාප්ප, පිට්ටු වගේ දේවල් වලට තමයි මේක ගොඩක් එළපෙන්නේ. එහෙනම් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් මේක හදලා බලන්න. ගොඩක් ලේසි වුණාට ඇත්තටම හොඳ රසක් තියෙනවා. හොඳ සුවඳකුත් තියෙනවා. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. තේ පීටයි මං ගියා.